හායි හායි, ඔන්න ඉතින් වෙසක් එකට අපේ පැත්තේ කට්ටිය එකතු වෙලා දුන්නු ෆලූඩා දන්සලේ විස්තර ටිකක් තමා අද මම අරගෙන ආවේ. ඉතින් අපි දන්සල දුන්නේ නම් 13 වෙනිදා හවස 6:30 ඉඳලා දන්සලට ඕන කරන ෆලූඩා ටික අපි හදාගත්තේ මෙන්න මෙහෙම. දන්සල පටන් ගද්දි නම් ටිකක් වැස්සා. ඒ වුණාට වැස්ස කියලා බලන්නේ නැතුව මිනිස්සු පොලිමේ ආවා අපේ ෆලූඩා දන්සලේ ෆලූඩා ගන්න. තවත් වීඩියෝ එකකින් ඉක්මනට එන්නම්. සුබ දවසක්..